රත්තරන් අම්මා නලින් අයියා ගෙදර ගිහිල්ලා මට තිබහයි කිව්වොත්, මට බඩගිනි කිව්වොත් බත් එකක් බෙදලා දෙන නලින් අයියාගේ රත්තරන් අම්මා ඇතිනේ. මං කාටද කියන්නේ? අම්මට ගැහුවා, තාත්තට ගැහුවා. අම්මගේ මල ගෙදර දවසෙත් බීලාද හිටියේ? බයෙන් ආවේ මා පොලිසියෙන් අල්ලගනි කියලා. අම්මා නැතුනේ මොනවාට? පපුවේ අමාරුවක් හැදිලා. මා වීඩියෝ කරන ඉඳ මං හිනා වෙන්නේ. හැබැයි මං හෙට උදේට මැරුණත් මං දුක නෑ. මං කුඩු බොන්නේ නෑ. මං එක අරමුණක එක අධිෂ්ඨානයක ඉන්නවා. මං ආයි කවදාක්වත් කුඩු බොන්නේ නෑ කියන තැන නෙමෙයි. මං ආයි සිගරට් එකක්වත් බොන්නේ නෑ කියන තැනක. අද වෙනකොට කුඩු ගහන්න නැතුව දවස් කීයක් හිටියද? මාස 14යි දවස් 19ක්. අවුරුද්දකට වැඩි ප්‍රමාණයක්. ඔව්, මෙච්චර කාලයක් මගේ ජීවිතේ නවත්තලා ඉඳපු පළවෙනි වතාව. පෞරුෂත්වයක් තියෙන පිරිමියෙක් කියලා මට හිතෙනවා. අම්මා කැප කෙරුවා මුළු සංසාරෙම මව් කුස පහුවෙද්දි හමු වුණේ පාසල දරුවෝ කවුරුත් විනෝදෙටයි ආසම නිවාඩු කාලේ සෙල්ලම් කරා මාසෙම අම්මා තාත්තා ගොඩක් මැව්වලු හීන වැඩකට නැති උන් අපිට ප්‍රවීණ අමුතු චරිත හා ප්‍රියතම ගීත හීන හැබෑ වෙන්නේ කොහොමද මෙහෙම හීන අපි මැව්වා බීලා දුම ගැව්වා අම්මා තාත්තගේ හඳුළු බිම ගැහුවා හොඳ අහපු මිනිස්සු තහක බලනකොට මොකද්ද මේ හදවතින් මම ඇහුවා අම්මට තාත්තට හදන්න බැරි මව හදන්න හදන්නේ ඉස්කෝලේ මිස්ලු කාලයක් ගෙදෙද්දි දැනුනේ එක දෙයයි කරපු කියපු හැම දෙයක්ම හිස්ලු මං පාරට බැස්සම ඕව දුක් ටික අම්මට කියනවා මාර මිනිස්සු ඌ හිනා වෙවි මගේ අම්මා අඬනකොට කියන්නේ අරුන්ගේ අම්මට පිස්සු.